Hi guys, සුබ දවසක් වේවා සියලුම දෙනාට. ඒ තලවකැලේ පන්සලට ඇවිල්ලා තින්නේ වෙනස්ම වැඩක් කරන්න යන්නේ. රටේ තිබ්බ අයහපත් කාලගුණය නිසා අපිට වීඩියෝ එකක් දාන්න බැරි වුණා. අද ආවා තලවකැලේ පන්සලට, පන්සලේ පොඩි හාමුදුරුවොත් එක්ක සහන යාත්‍රාවක් ක්‍රියාත්මක කරන්න යන්නේ තුන්වෙනි වතාවට. එහෙනම් අපි ගිහලා බලමු අද මොකද්ද වෙන්න යන්නේ කියලා. මෙතන තමයි වැඩේ සිද්ධ වෙන්නේ පන්සලේ ධර්මශාලාවේ. අද අපි යන්න යන්නේ යොස්පෝට් සහන සේවා මධ්‍යස්ථානයට යන්න යන්නේ. මෙතන තමයි සිද්ධ වෙන්නේ වැඩ. අපි ගිහලා බලමු මොනවද වෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති ඉතින් වැඩේ සිද්ධ වෙගෙන යනවා. ටික වෙලාවකින් ආහාරත් අරගෙන කඳවුරට යන්න සූදානම් වෙලා ඉන්නවා. මේ පැත්තේ තියෙන ඕනම වැඩකදී අපිට උයන්න උදව් කරන්නේ තුෂාර අංකල්, ඒ වගේම කුමාරි නන්දා. අහලා බලමු මොනවාද හදන්නේ කියලා අද. කුමාරි නන්දා මොනවාද හදන්නේ අපි? අපි අද හදනවා පරිප්පුයි, බටු කරියකුයි, චිකන් කරියකුයි, පපඩම්, රසම්, බත්. දැන් බාගෙට ලෑස්ති කරලා තියෙනවා. අපි හදනවා, අපි හදාගෙන කට්ටිය ඇහෙන්නේ නැති යන ගමන් හම්බ වෙමු. ඔයාලට පේනවා ඇති මෙතන ලස්සන වැඩේ සිද්ධ වෙනවා පිරිසුදුව. සහන මධ්‍යස්ථාන වල ඉන්න හැමෝටම එකම කෑම තමයි හැමදාම මේ අපි තීරණය කරා වෙනස් විදිහකට කෑම වේලක් දෙන්න. පිරිසුදුව අපි සිඟිති නැන්දලා ඔක්කොම එකතු වෙලා වැඩේ සිද්ධ කරනවා. අපි උයලා කරලා ඔක්කොම ඉවරයි. බඩු ටික පැක් කරලා තියෙන්නේ. මෙතන තියෙන වම් බඩු. ඒ වගේම මෙතන පරිප්පු, චිකන්, පපඩම් ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. කනවල බඩු ටික දාගෙන අපිට යන්න තමයි. මට ගන්න ඕනේ නෑ ඈ. ගන්න පුළුවන්ද? හරි. හරි. මේ මේ වැඩි ගන්න ඕනේ මේ. හරි හරි. හරි ෂුවර්. ලියලා ගන්න ඉස්සෙල්ලා. අර පොඩි කොල්ලේ ගන්නවා. ගයිස් අපි ලොරියට බඩු වටන ගමන් ඉන්නේ. අපිත් එක්ක ගිහිල්ලා බලමු. තව බඩු වගයක් තියෙනවා නම් ඒකත් ගන්න ඕනේ. ටක් ගාලා ලොරියට වටා. අපි යන්න ඕන ටක් ගාලා. ඔය ඉස්සරහට තියෙන්නේ. පාරෙන් එහා පැත්තේ කයින්. ඔව් මේකත් යන්නේ. අර බක්කි බංගුල් ඩයි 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 ඩයි. ආ යෝ ගැලවි ඈ. යාළුවනේ අපි යන ගමන් ඉන්නේ. වාහන ටිකක් දෙනවා පිටිපස්සේ. යොක්ස්පෝට් බතු අයට යන ගමන් ඉන්නේ. එතන පවුල් 200ක් විතර ඉන්නවා කියලා අපිට ආරංචි ආවේ. අපි කෑම හදාගෙන යනවා. බලමු ලස්සනට වැඩ ඉවර කරලා එමු. ඔයාලත් දැන් අපිත් එක්ක. අපි ඇවිල්ලා ඉන්නේ ගයිස්. ඉතින් තාම වාහනේ ආවේ නෑ. අපි මේ කෑම ටික බෙදන්න යන්නේ. වාහනේ ආපු ගමන් බඩු ටික අරන් කෑම ටික බෙදමු අපි එන. ගයිස් ඉතින් අපි ආවා බෙදන පස්සේ අපි යන් අස්සට ගිහලා බලමු. අතුරින් කට්ටිය කෑම බෙදන ගමන් ඉන්නේ. පොඩ්ඩක් කියලා පේනවා ඇති. අපේ නැන්දර සෙට් එක වැඩේට බැහැලා ඉන්නේ. ඉතින් කට්ටියත් බොහොම සතුටින්ම කෑම ගන්නවා. ඔය ටික. එන්න බං. ගයිස් අපේ වැඩේ ඉවර කරා අපි. ඔයාලට පේනවා ඇති කට්ටිය සතුටෙන් ඉන්නවා. දවස් ටිකේ මෙහෙම වැඩ තමයි අපි කරන් යන්නේ. එහෙනම් අද අපි මෙතනින් වීඩියෝ එක නවත්තන්න යන්නේ. මතක් කරලා සතුරු ගමනාන්තේ ෆලෝ කරලා තියාගන්න. ඉතින් එහෙනම් අද අපි මෙතනින් නවතිනවා. ජය වේවා.